everyone, Analytics LK YouTube channel එකට ඔයගලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ යන්නේ Microsoft Power BI වල calendar table එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට හරිම lazy steps ගොඩක් නැහැ. ඉතින් පළවෙනියටම අපි බලමු මොකක්ද කරන්න ඕන කියලා. ඔයාගේ Power BI file එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන data කියන tab එක click කරන්න. ඊට පස්සේ data tab එකේ මෙන්න මෙතන tabs තුනක් තියෙනවා. මේකෙන් අන්තිම tab එක table tools කියන tab එක choose කරලා new table කියලා click කරන්න තියෙනවා. දැන් new table click කරාම ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන table කියලා tab එකක් වැටලා තියෙනවා කියලා. ඉතින් මෙන්න DAX formula එක තමයි මේක ලියන්න තියෙන්නේ. DAX formulas එච්චර අමාරු නැහැ. ඔයා Excel formulas කරලා තියෙනවා නම්. ඉතින් මේකට අපිට පළවෙනියටම කරන්න තියෙන්නේ අපේ table එකට නමක් දාන්න. මම dates කියලා තමයි දාන්නේ නම. ඊට පස්සේ ඔයාට formula එක ලියන්න විතරයි තියෙන්නේ. එතකොට මේ formula එකෙන් ඔයාට අවශ්‍ය dates ටික වැටෙනවා calendar එකක් විදිහට. ඉතින් කරන්න තියෙන්නේ calendar ලියන්න calendar තමයි මේකේ operate එක calendar කියලා දාලා ඊට පස්සේ start date එකයි end date එකයි අපිට specify කරන්න තියෙන්නේ. ඔයාලට specify කරන විදි දෙකක් තියෙනවා මම ඔයාලට කියලා දෙන්නේ. ඒ වගේම තව අර නිකන් අද වගේ දවසක් specify කරන විදිහත් මම පෙන්නන්නම් වීඩියෝ එකෙන් කරන්නේ කොහොමද කියලා. ඉතින් පළවෙනියටම quotation marks දාලා අපිට මෙහෙම date එක ලියන්නත් පුළුවන්. දැන් අපි හිතමු අපිට ජනවාරි 1 වෙනිදා මේ අවුරුද්ද ජනවාරි 1 වෙනිදා ඉඳන් බලන්න ඕන නම් date calendar එකක් අපි හිතමු මේ අවුරුද්ද අන්තිම දවස වෙනකම්. එතකොට ඔයාට මෙන්න මෙහෙම 1 වෙනිදා වෙනකම් ලියනවා. ඒ වගේම තව විදිහක් මම ඔයාලට පෙන්නන්න මෙන්න මෙහෙම date කියලා අපිට specify කරන්න පුළුවන් date එකක්. එතකොට මෙන්න මේක මෙහෙමත් වැටෙනවා. එහෙමත් ඔයාලට date කියලා වැටෙන්න පුළුවන්. ඊට පස්සේ වරහන් වහලා මෙන්න මෙහෙම enter කියලා ගහුවාම එහෙම නැත්නම් ඔයාලට tick එක ඔබන්නත් පුළුවන්. ඔයාලට වැටෙන ඔක්කොම මේ dates ටික ජනවාරි 1 වෙනිදා ඉඳන් දෙසැම්බර් 31 වෙනිදා වෙනකම්. ඉතින් දැන් ඔන්න මේ ඔක්කොම වැටලා තියෙනවා. ඉතින් මම පෙන්නලා තියෙන ඔයාලට විදි දෙකක් ඔයාලට date එක specify කරන්න. තව මම ඔයාලට විදියක් කියන්නම්. දැන් ඔයා හිතමු ඔයාට අද දවස කරන්න ඕනේ කියලා. අද එහෙමනම් today කියලා ගහන්නත් පුළුවන් ඔයාට. today කියලා ගියවහම අද වෙනකන් මේ dates ටික වැටෙනවා ජනවාරි 1 වෙනිදා ඉඳන්. දැක්කද? 12 වෙනිදා නේද? දැක්කද? ඒ වගේම ඔයාට ඊට වඩා පොඩක් වෙනස් විදිහට, ඒ කියන්නේ හෙට නම් +1 ගහන්න පුළුවන්. today +1. එහෙම නැත්නම් ඊයේ නම් -1 ගහන්න පුළුවන්. තව සතියකින් නම් අපි හිතමු තව සතියකින් දවස් 7කින් එහෙමත් ගහන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන විදිහට ඔයාලට වෙනස්කමක් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට පැහැදිලි වෙන්නේදී කොහොමද dates table එකක් ඔයාගේ Power BI desktop file එකට දාගන්න කියලා. මේ dates field එක දාගත්තට පස්සේ අපිට අවශ්‍ය relationships හදාගන්න පුළුවන් අපේ ඇත්ත data set එකත් එක්ක. දැන් අපේ ඇත්ත data set එකේ date column එකක් තියෙනවා නම් ඒ දෙක අතරතුර තියෙන relationship එකක් හදලා ඔයාට ඊට පස්සේ මේකට පොඩි වෙනස්කම් කරලා ඒක හදාගන්න පුළුවන්. මම ඉස්සරහට ඒ වගේ වීඩියෝ එකකුත් ගේනවා. කොහොමද අපි date එකත් එක්ක ඒ කියන්නේ නිකන් time trending වගේ time trending graph එකක් හදාගන්න කියලා Power BI වල. ඉතින් ඔයාලා දැන් මෙතනක් තියෙනවා දැන් date එක fields එක list එකට ඇවිල්ලා කියලා. දැන් එතකොට ඔයාට හිතමු බලා ගන්න ඕන අපිට තියෙන dates මේකක් හැටියට table එකක් හැටියට. දැන් ඔයා එක ගහුවාම ඔයාලට පේනවා මේක hierarchy එකක් හැටියට එනවා. ඒ කියන්නේ hierarchy එකක් කියන්නේ year, quarter, month, day කියලා. අපිට ඕන නම් ඒකෙන් එකක් අයින් කරන්නත් පුළුවන්. එතකොට දැන් පේනවා year, month and date කියලා මෙහෙම වැටෙනවා වෙන වෙනම. එහෙම නැත්නම් ඔයාලට hierarchy එකක් ආවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් මෙතන drop down එක click කරලා නිකන් මෙහෙම date කියලා එබුවාම ඔයාලට ඔක්කොම ටික වැටෙනවා නිකන් දවසක් හැටියට.
ඊට පස්සේ ඔයා කැමති නැත්නම් මේ ෆෝමැට් එක ටයිම් එකත් එක්ක තියෙන ඔයාට ඒකත් වෙනස් කරගන්න පුළුවන් මෙන්න මෙහෙම date එක ඔබලා මෙන්න මෙතන වැටෙනවා මේ column tools කියලා එන එතන ඔයාට පුළුවන් මේක පොඩ්ඩක් වෙනස් කරගන්න මේක data type එක පොඩ්ඩක් වෙනස් කළා ඊට පස්සේ ඒ වගේම ඔයාගේ ෆෝමැට් එකත් පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන් එක එක විදිහට මෙන්න මෙතන ෆෝමැට් ඔබලා එහෙමත් කරගන්න පුළුවන් දැන් ඔයාලට පේනවා ඇති මේක ෆෝමැට් එක වෙනස් වෙලා date table එකේ. ඉතින් මම හිතනවා මේක ඔයගලට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. එහෙමනම් තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.